Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you a very practical sentence pattern that can be used in your day-to-day life. අද දවසෙත් මම ඔබට එදිනෙදා කතනයේදී භාවිත කරන්න පුළුවන් ඉතාම අපූර්ව වාක්‍ය රටාවක් උගන්වන්නයි යන්නේ. pattern එක තමයි feel like කියන වාක්‍ය රටාව. feel like අපි භාවිත කරන්නේ යම් කිසි ක්‍රියාවක් කරන්න හිතයි. නොයසේනම් යම් කිසි ක්‍රියාවක් කරන්න හිතෙනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. මට අයිස්ක්‍රීම් එකක් කන්න හිතෙනවා. මට දැන් නිදා ගන්න හිතෙනවා. අපි එහෙම කියනවානේ මට හරිම මහන්සි. මට දැන් නිදා ගන්න හිතයි. මට පිටරට යන්න හිතයි. මෙන්න මෙවැනි අදහස් ඉංග්‍රීසියෙන් නිවැරදිව ප්‍රකාශ කිරීම සඳහා ඔබ අනිවාර්යයෙන්ම feel like කියන මේ වාක්‍ය රටාව දැනගත යුතුම වෙනවා. මා මේ දක්වා ඔබට වාක්‍ය රටා විශාල ප්‍රමාණයක් උගන්වලා තියෙනවා. I have taught you a lot of sentence patterns so far. You can see them on the screen. ඔබට පුළුවන් ඒ screen එකේ දැක ගන්න. When you are free, try to practice these sentence patterns. ඔබ විවේක වෙලාවට free වෙලාවට මේ වාක්‍ය රටා practice කරන්න අමතක කරන්න එපා. හොඳයි. අපි අද දවසේ වාක්‍ය රටාවට යමු වෙමු. මොකද්ද වාක්‍ය රටාව? ඔබ දන්නවා feel like. ඔබ හොඳින් මතක තියාගන්න feel like ට පසුව තබන ක්‍රියාපදය ing ස්වරූපයෙන් තැබිය යුතු වෙනවා. eat, eating, sleep, sleeping, go, going වැනි ක්‍රියාපදේ ing ස්වරූපයේ තමයි අපි feel like ට පසුව තබන්නේ. පළවෙනි වාක්‍ය අපි මෙන්න මේ වාක්‍ය ගනිමු. මට අයිස්ක්‍රීම් එකක් කන්න හිතයි. අපි කියනවනේ රස්නේ දවසට රස්නේ වෙලාවට අපි කියනවා නේද? මට අයිස්ක්‍රීම් එකක් කන්න හිතෙනවා. I feel like eating an ice cream. I feel like eating an ice cream. මේ කියන්නේ අයිස්ක්‍රීම් එකක් කනවම කියලා නෙවෙයි. අයිස්ක්‍රීම් එකක් කන්න හිතෙනවා. අයිස්ක්‍රීම් එකක් කන්න හිතයි. අපි වෙනි අදහස් කියනවනේ නේද? I feel like eating an ice cream. මට හරිම මහන්සි. මට දැන් නිදා ගන්න හිතෙනවා. I am very tired. මට හරිම මහන්සි. I am very tired. එහෙම නැත්නම් I'm very tired. මට හරිම මහන්සි. I feel like sleeping now. මට දැන් නිදා ගන්න හිතෙනවා. මට දැන් නිදා ගන්න හිතයි. නැවතත් අපි වාක්‍ය නිවැරදිව කියමු. ඔබ කියන්න බලන්න. I'm very tired. I feel like sleeping now. I'm very tired. I feel like sleeping now. Right. අපි තව වාක්‍යයක් කියමු. මට පිටරට යන්න හිතයි. මට පිටරට යන්න හිතයි. පිටරටට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ abroad කියලා. abroad පිටරට. මට පිටරට යන්න හිතයි. දැන් ඔබ දන්නවා වාක්‍ය නිර්මාණය කරන හැටි. කොහොමද කියන්නේ? I feel like going abroad. I feel like going abroad. මට පිටරට යන්න හිතයි. ඔබ හොඳින් මතක තියාගන්න abroad සමග to කියන preposition එක භාවිත කරන්නේ නැහැ. I feel like going to abroad යනුවෙන් අපි ප්‍රකාශ කරන්නේ නැහැ. abroad සමග, home සමග, here සමග, there සමග අපි කිසි විටකත් to කියන preposition එක භාවිත කරන්නේ නැහැ. බොහෝ අය වරද්ද ගන්න අවස්ථාවක් මම දැකලා තියෙනවා. I went to home එහෙම කියලා සමහර අය කියනවා. I went to home නෙවෙයි I went home. මම ගෙදර ගියා. I went home. මතක තියාගන්න home සමග අපි to භාවිත කරන්නේ නැති බව. right. මට ඕස්ට්‍රේලියාවට යන්න හිතයි. අපි එහෙම කියනවනේ සමහර වෙලාවට මට ඕස්ට්‍රේලියාවට යන්න හිතයි. යම්කිසි රටක ඉඳලා තවත් රටකට ගුවනින් යනවට අපි fly කියනවා. ඉගිලෙනවටත් fly කියනවා. සරුංගලයක් වගේ යවනවටත් අපි fly කියනවා. යම්කිසි රටක ඉඳලා තවත් රටකට ගුවනින් යනවට අපි fly කියන verb එක භාවිත කරනු ලබනවා.
මට ඕස්ට්‍රේලියාවට යන්න හිතයි. I feel like flying to Australia. How to say? I feel like flying to Australia. මට ඕස්ට්‍රේලියාවට යන්න හිතයි. හරිම සරල වාක්‍ය රටාවක් ඔබ පුරුදු පුහුණු වෙන්න. ඉතින් මම ඔබට යෝජනා කරනවා after watching this video please type a sentence in the comment section below. මේ වීඩියෝ එක බලලා වාක්‍යයක් comment section එකේ type කරලා එවන්න. මම යෝජනා කරනවා ඔබට වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා මේ ඉගෙන ගන්න වාක්‍ය රටාවෙන්. මම හිතනවා ඔබ වාක්‍යයක් නිර්මාණය කරයි කියලා. හොඳයි. අපි තව වාක්‍යයක් නිර්මාණය කරමු. මට ෆිල්ම් එකක් බලන්න හිතයි. මට ෆිල්ම් එකක් බලන්න හිතෙනවා. watch බලනවා. එහි ing ස්වරූපය watching. I feel like watching a film. එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් I feel like watching a movie. I feel like watching a movie. මට ෆිල්ම් එකක් බලන්න හිතෙනවා. මට ඇත්ත කියන්න හිතෙනවා. මට ඇත්ත කියන්න හිතෙනවා. ඇත්ත truth. කියනවා tell. I feel like telling the truth. අපි ක්‍රියාපදයේ ing ස්වරූපය ගන්න ඔබ දන්නවා ඒක දැනටමත්. I feel like telling the truth. මට ඇත්ත කියන්න හිතෙනවා. හොඳයි. ඉතින් මේ වගේ වාක්‍ය රටා ඔබට ඉගෙන ගන්න ඔබ නිතරම මේ channel එක සමග සම්බන්ධ වෙලා සිටින්න. ඉතින් මේ channel එක subscribe කරා කියලා ඔබට පාඩු වෙන්නේ නැහැ. මෙවැනි වාක්‍ය රටා අපි නිතරම ඔබට කියලා දෙනවා. ඒ වගේම grammar lessons ඉතාම සරලව කියලා දෙනවා. I am teaching grammar lessons in very practical way. ඉතාම සරල ක්‍රමයකට තමයි මම grammar lessons එහෙම ඔබට උගන්වන්නේ. ඔබ ඒ බව දන්නවා. හොඳයි. අපි හිතෙනවා වගේම හිතෙන්නේ නැහැ කියලාත් අදහස් ප්‍රකාශ කරනවානේ. නේද? මට එහෙ යන්න හිතෙන්නේ නැහැ. මට බණ්ඩාරට කතා කරන්න හිතෙන්නේ නැහැ. අපි මෙවැනි අදහස් ප්‍රකාශ කරනවානේ. එවිට අපි ගන්නේ I don't feel like. I don't feel like. මට එහෙ යන්න හිතෙන්නේ නැහැ. I don't feel like going there. There කිව්වේ එහෙ කියන්න. I don't feel like going there. මට එහෙ යන්න හිතෙන්නේ නැහැ. මට බණ්ඩාරට කතා කරන්න හිතෙන්නේ නැහැ. I don't feel like talking to Bandara. I don't feel like talking to Bandara. මට බණ්ඩාරට කතා කරන්න හිතෙන්නේ නැහැ. මට අද ක්‍රිකට් සෙල්ලම් කරන්න හිතෙන්නේ නැහැ. කොහොමද කියන්නේ? Now you know how to make the sentence. You know how to make the sentence. කියන්න බලන්න. මට අද ක්‍රිකට් සෙල්ලම් කරන්න හිතෙන්නේ නැහැ. I don't feel like playing cricket today. I don't feel like playing cricket today. මා හිතනවා වාක්‍ය රටාව ඉතාම හොඳින් අවබෝධ කරගන්න ඇති කියලා. As I told you earlier, please type a sentence in the comment section below. වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන් නම් comment section එකේ. හොඳයි. එහෙනම් අපි තවත් මෙවැනිම අපූර්ව වාක්‍ය රටාවකින් හමු වෙමු. See you again. Bye.